කොහමද යාළුවනේ Saturday night fever එකට අදත් ආවයි. Saturday night fever එකේ offer කරන්නේ barbecue platter එකක්. Cool night එකක් වුණාට hot වෙනවා මොකද barbecue platter එකක රස බලන්න තමයි මෙතනට ආවේ. ඉතින් හැම මාසෙකම මාත් වෙනවා barbecue platter එකක රස බලන්න. ඉතින් ඇත්තටම රසයි golden piece එකේ කැම රසයි. ඉතින් Saturday night fever එක ඔයාලගේ event එක කරගන්න පුළුවන්. එන්න අපිට කතා කරන්න, ඇවිල්ලා enjoy කරන්න පුළුවන්. හොඳම event එකක් තමයි golden piece Saturday night fever එක. බලමු අද menu එක මොනවද taste කරලා බලමු. මේකත් mix barbecue එකක්. chicken pork, chicken breakfast, එතකොට salad, bun, potato wedges ඔය වගේ mix එකේ දෙන්නේ. ඉතින් කාටත් කන්න පුළුවන් විදියට. සහ ඇත්තටම මේ කුරුණ golden piece එකේ කැම රසයි. මොකද අවුරුදු 20කට එහා පළපුරුද්දක් තියෙන රෙස්ටුරන්ට් එකක් තමයි කුරුණ golden piece එක. ඉතින් නිදාසේ ඇවිල්ලා මේ event එක ඔයාලා කරගන්න හොඳට enjoy කරන්න. මේ ඔයාලට කැමති menu එකක්, කැමති food එකක් ඇවිල්ලා pasta එකක්, pizza එකක්, lasagna එකක්, fried rice එකක් කැමති විදිහට ඔයාලට request කරන්න පුළුවන්. මේ event එක ඔයාලගේ කරගන්න අනිවාර්යෙන්ම අපිත් එක්ක එකතු වෙන්න. සීගිරිස් කුමාරියේ වේල රජ සමයේ මතකද අපි පාවුණා දෙන්නන නදියේ ලස්සන උබිරූපයේ නෙක සිත බැඳුනේ නාමය ශ්‍රී ලංකාවේ රැවුදෙන්නේ ඔබගේ තුරේ.
එහෙනම් එන්න අපිත් එක්ක එකතු වෙන්න Saturday night fever ඔයාලා වෙනුවෙන් රසම රස barbecue plate එක රස බලන්න එන්න අපිත් එක්ක එකතු වෙන්න කුරුණ golden pizza එකට. මේ මාසේ event එක එක්කෙනෙක් call කරලා කිව්වා එයාට ඕනේ කියලා මුළු event එක මේ කියන්නේ මේ මාසේ last Saturday night fever එක එක්කෙනෙක් ගත්තා. එයා enjoy කරන්න එයාගේ family එක යාළුවෝ කට්ටියක් වෙන්න ඇති. අපිට කතා කරලා කිව්වා ඉතින් මේ program එක travel with Lahiru මාවත් එක්කම මේ සේරම ඕන කියලා එයාට ඒ කියන්නේ මේ premises එක මෙයා book කරා. එහෙනම් මගේ යාළුවනේ අපි ආයේ Saturday night fever එකේ හම්බෙමු කුරුණ golden pizza එකේ ඉඳන් travel with Lahiru Saturday night fever එකේ සුබ දවසක්.